අපේ රටේ අධ්‍යාපන ඇමතිවරයා. අපේ රටේ අධ්‍යාපන ඇමතිවරයා. රටේ අනාගතය. ඔහුගේ අතේ තමයි රටේ අනාගතය තියෙන්නේ. අධ්‍යාපන ඇමතිවරේ කවුරුදු 5-6කට රජයක පාලනය කරනකොට ඔහු ගන්නා වූ තීන්දුව තීරණ මත තමයි රටේ දැයේ දරුවන්ගේ අනාගතය අධ්‍යාපනයෙන් උගත් අධ්‍යාපනයේ දැනුමක් තියෙන දරුවෝ බවට පරිවර්තනය වෙන්නේ. අද මොකද්ද කළා තියෙන්නේ අධ්‍යාපන ඇමතිවරයා? ඊයේ පත්තරේ වාර්තා කරනවා අධ්‍යාපන ඇමතිවරයා බොහොම පැහැදිලිව කියනවා තමන්ගේ අකිලට දුරගමනක් යන්න ඡායාරූපයේ සහිත ලිපියක් පෙළපොතට දමන්න කීවා. අකිල විරාජ් ඇමතිවරයාගේ අකිලට දුරගමනක් යන්න ඡායාරූප සහිත ලිපියක් පෙළපොත්වල දමන්න කිව්වා හිටපු අධ්‍යාපන ප්‍රකාශන කොමසාරිස්. මේ අධ්‍යාපන කොමසාරිස් දැන් ඔහු මේ වන විට එතුමා අධ්‍යාපන සැලසුම් කේබී ඉලංගසිංහ මහත්තයා. කේබී ඉලංගසිංහ මහත්මයා තමයි තාම ඔහු අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ සේවය කරන රාජ්‍ය නිලධාරියෙක්. ඔහු එවකට හිටපු නිලධාරියෙක් හැටියට ඔහු කියනවා මම කිව්වා විෂයභාර ඇමතිවරයාට මේ ගැන හිතන්න. මේ ගැන හිතන්න කියලා කිව්වා. මොකද කොළ හතරක් පොතට අලුතෙන් එකතු වෙන්න ඕන. එතකොට ඇමතිවරයා කියනවා නෑ මේක කරන්න. මගේ ප්‍රතිරූපය ගොඩනගන්න මේක කරන්න. නිකම් පින්තූරකුත් නෙවෙයි. මගේ පින්තූරේ දාන්න වර්ණ පින්තූරයක්. තොල් රතු කරපු කම්බුලට මේකප් දාපු කොණ්ඩෙ පැත්තට පීරලා ලස්සනට ඉන්න එපේ අධ්‍යාපන ඇමතිවරයා. අධ්‍යාපන ඇමතිවරයා ලස්සන ඉන්න තරමට තමයි අගමැතිවරයාගෙන් අවශ්‍ය කරන පහසුකම් ලැබෙන්නේ. එහෙම නොල ඒක හරිනේ. එතුමා කියලා තියෙන එකත් හරිනේ. ඒ රූපේ දාන්න කියන එක. ඔව් සියල්ලම ඒ විදියට හදාගෙන තියෙනවා. ඒ නිසා තමයි අර දාන්න කියන්නේ වර්ණ ඡායාරූපයක් දාන්න කියලා තියෙන්නේ. එතකොට වර්ණ ඡායාරූපේ දාලා තිනු මමත් දැක්කේ වර්ණ ඡායාරූපයේ තොල් පාට කරලා තිබුණා. ඒකේ මේකප් දාලා තිබුණා. එතකොට ගාන කීයද? කෝටි 16යි. කෝටි 16ක්. කෝටි 16ක් අකිල විරාජ් අධ්‍යාපන ඇමතිවරයා මේ පෙළපොතට දරුවන්ගේ ඡායාරූපය දාලා පණිවිඩය දාලා තමන්ගේ ප්‍රතිරූපය හදන්න හදනකොට රටේ තත්ත්වය මොකද්ද? මම පාර්ලිමේන්තු ගිණුම්කාරක සභාවේ සාමාජිකයෙක්. පාර්ලිමේන්තු ගිණුම්කාරක සභාවේ පෞගිය මාසයේදී අපි ගත්ත අධ්‍යාපන අමාත්‍යාංශය සම්බන්ධ. මේවා ලිඛිතව මාධ්‍ය ආයතනවලට අපිට මේවා ලිඛිතව ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. ඒකේ තියෙනවා එක තැනක බස්නාහිර පළාතේ මතුගම කලාපේ කලෙයි මගල් දෙමළ විද්‍යාලය. මොනවද ඔවුන් ඉල්ලන්නේ? දැනට පන්ති කාමර තාවකාලික තකරම් මඩුවල පවත්වාගෙන යයි. තකරම් මඩුවල පවත්වාගෙන යන්නේ පන්ති කාමරේ. ඔවුන් ඉල්ලනවා මේ ආණ්ඩුවෙන් මේ අධ්‍යාපන අමාත්‍යාංශයෙන් අපිට පන්ති කාමරයක් හදලා දෙන්න කියලා. ඊළඟට ඉල්ලනවා කොස්වත්ත ජනාධිපති විද්‍යාලය. නම ජනාධිපති විද්‍යාලේ. ඒකෙත් ඉල්ලන්නේ මොකක්ද? තකරම් මඩු තුල පන්ති කාමර පවත්වාගෙන යයි. අනේ වැසිකිලි නෑ. ආරක්ෂිත වැටක් නෑ දරුවන්ගේ ආරක්ෂාව. ඉල්ලනවා. එතකොට මේ ඉස්කෝලේ ඉල්ලන එක. ඊට අමතරව තියෙනවා මේ හැම පාසලකම. හැම පාසලකම ඉල්ලලා තියෙන වැසිකිලි පහසුකම්. මේකේ තියෙනවා ශ්‍රී සුමංගල මහාවිද්‍යාලය. මේක ජාතික පාසලක්. බැල්ලපිටිය කනිෂ්ඨ විද්‍යාලයේ වැසිකිලි ඉල්ලනවා. මීමනපලානේ මහාවිද්‍යාලයේ වැසිකිලි ඉල්ලනවා. පොළේගොඩ මහාවිද්‍යාලයේ වැසිකිලි ඉල්ලනවා. යටියන කනිෂ්ඨ විද්‍යාලයේ වැසිකිලි ඉල්ලනවා. මේක මං හිතන්නේ මානව අයිතිවාසිකම. පාසල් යන දරුවෙකුට වැසිකිලි කැසිකිලි පහසුකම් ලබා දෙන එක ඔහුගේ මානව අයිතිවාසිකම. දරුවෙක්ගේ මානව අයිතිවාසිකම පාසල තුල වැසිකිලිය ලබා දෙන්න බැරි වෙච්ච ආණ්ඩුව අධ්‍යාපන ඇමතිවරයාගේ ප්‍රතිරූපය ගොඩනගන්න කෝටි 16ක් වියදම්. මේ කෝටි 16න් මේ වැසිකිලි ටික හදන්න තිබුණේ නැද්ද? මේ කෝටි 16න් මේකේ තකරම් මඩුවල ඉන්න පිච්චි ඉන්න අර දරුවන්ට ඒ අධ්‍යාපනය ලබන්න පුළුවන් පන්ති කාමරයක් හදලා දෙන්න තිබුණ නැද්ද? මෙන්න අධ්‍යාපන ඇමතිවරයාගේ ප්‍රතිරූපේ. ඒ එක පැත්තකින් තියෙද්දී ඒ සිදුවීම ඊයේ වෙනවා. ඊයේ දවසේම කැබිනට් මණ්ඩලය අකිල විරාජ් ඇමතිවරයා ඉදිරිපත් කරන ටැබ් ලබා දීමේ කැබිනට් අනුමැතිය ලබා දෙන. ටැබ් ලබා දෙන එක හොඳයි. මේ රටේ දරුවන්ට ටැබ් පරිකණයක් ලබා දෙනවා නම් අධ්‍යාපනයේ දරුවන් ඉතාම හොඳයි.
එකට අපි කිසිසේත් විරුද්ධ වෙන්නේ නැහැ. මේක 2017 2017 අයවැය යෝජනාවලිය ඉදිරිපත් කරපු දෙයක්. 2017 නෑ ටැබ් එක, 2018 නෑ ටැබ් එක, 16 මගේ මතකේ හැටියට 2016 වතු. 2016 නෑ ටැබ් එක, 2017 නෑ ටැබ් එක, 2018 නෑ ටැබ් එක, 2019 ටැබ් එක මතක් වෙනවා ජනාධිපති මැතිවරණේ එනකොට. දැන් එක එකව මතක් වෙනවනේ. ඒ ටැබ් එක මතක් වෙනවා ජනාධිපතිවරණයක් එනකොට. ජනාධිපතිවරණය මතක් කරන ටැබ් එකද? හැබැයි මේ ටැබ් එක මේ ටැබ් පරිගණකය ලබා දීමේ දූෂණයක් තියෙනවා. වංචාවක් තියෙනවා. කරුණාකරලා අපි කියනවා පාර්ලිමේන්තුව හෙට සහ අනිද්දා ක්‍රියාත්මක වෙනවා. අපි අකිල විරාජ් අධ්‍යාපන ඇමතිවරයාගෙන් ප්‍රශ්න කරනවා මේ ටැබ් පරිගණකය ලබා දෙන්න මේ සම්බන්ධයෙන් ටෙන්ඩර් ක්‍රමවේදයක් භාවිතා කළා. ටෙන්ඩර් ක්‍රමවේදයේ කවුද ඉදිරිපත් වුණු සමාගම්? ඒ සමාගම්වල ඉදිරිපත් කරපු මිල ගණන් කීයද? ඒ මිල ගණන් වලින් කාටද ලබා දීලා තියෙන්නේ? නිකන් හිතලා බලන්නකෝ. පෙළපොතෙන් කෝටි 16ක් ගැහුවා නම් ටැබ් එකෙන් කීයක් ගහ ගන්න පුළුවන්ද කියලා. දැන් ටැබ් එකටත් ප්‍රතිරූපය ගොඩනගන්න. ටැබ් එකේ ප්‍රතිරූපය ගොඩනගන්න හදන්නේ ආර්ථික ප්‍රතිරූපයක් අකිල විරාජ් ඉන්න ඇමතිවරයන්. ඒ නිසා සහරාන්ගේ බෝම්බට වැඩිය මේ බෝම්බ භයානකයි. සහරාන් ගහපු බෝම්බේට වැඩිය භයානක තත්ත්වයක් මේ තුල තියෙනවා. රට ආර්ථික වශයෙන් රටේ අධ්‍යාපන ක්ෂේත්‍රය කඩා දැමීමේ තත්ත්වයක් තුල තමයි අද මේ වන විට මේ රජය ක්‍රියාත්මක කරගෙන යන්නේ.